iPhone වල සියලුම දෙනාට ඉතින් අද අපි අරගෙන ආවේ වැඩි දෙනෙක් අපේ YouTube channel එකේ ඉල්ලපු වීඩියෝ එකක්. ඔයාලා බහුතරයක් අහලා තිබුණා පහුගිය දිනවල RGB keyboard mouse headset ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක තමයි අද අරන් එන්නේ. RGB keyboard එකක්. ඒ වගේම RGB mouse එකක්. ඒ වගේම RGB headset එකක් තියෙනවා. මේක ඇතුලේ තියෙන දේවල් මම දැන් ගන්නවා ඔයාලට පෙන්නන්න. ඉස්සෙල්ලාම ඔයාලට බලා ගන්න පුළුවන් headset එක. ඉතින් blue color එකෙන් තමයි මේ headset එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා RGB frame එකක් තියෙනවා. මේකෙන් තමයි ඔයාලට ආලෝකය බලා ගන්න පුළුවන් වෙන්නේ. lights ටික. ඉතින් මේ LED නෙමෙයි මේ RGB. RGB කියලා කියන්නේ colors ඉතා විශාල ප්‍රමාණයක් play වෙනවා මේකෙන්. බලන්න බලා ගන්න පුළුවන්. හරිද? හරි. ඊගොල්ලෝ අපි බලමු keyboard එක කොහොමද කියලා. මේ තියෙන RGB keyboard එක. ඉතින් මේ හැම device එකකම කොහොමද light කොහොමද colors බලා ගන්න පුළුවන් කියලා මම වෙනෙන්ම මේ ටික කතා කරලා ඉවරලා බලන්න පෙන්නන්න. මේ කියන්නේ RGB mouse එක, gaming mouse එකක්. මෙතන මේ mouse එක හරි. තවත් එකක් තියෙනවා මේක. ඒක නොමිලෙම හම්බ වෙනවා. මොකද්ද? mouse pad එකක් හම්බ වෙනවා. මේ තියෙන mouse pad එක මේ mouse pad එක නම් RGB නෙමෙයි. මේ mouse pad එක RGB නෙමෙයි. ඉතින් තමයි quality එකට හදලා තියෙනවා. අපි බලමු. සාමාන්‍යයෙන් වෙලසලේ තියෙන mouse pad එකක් නෙමෙයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා සාමාන්‍ය විදිහට keyboard mouse headphone එක සහ pad එක, mouse pad එක, ඒ වගේම තමයි අඳුරු අවස්ථාවේදී ඔයාලට පේනවා keyboard එකේ, mouse එකේ, ඒ වගේම තමයි headphone එකේ RGB lights වල colors වලට බලා ගන්න පුළුවන්. වීඩියෝ එකක් නෙමෙයි මේ image එක. ඉතින් මේ විදිහට තමයි මේකේ RGB colors අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට පේනවා keyboard එක RGB keyboard එකේ numbers හොඳට පේනවා. ඔයාලට කරවලේ වුණත් වැඩ කරන්න පුළුවන් keyboard එකේ අකුරු පැහැදිලිව තියෙන නිසා. ඒ වගේම තමයි ඊට ලස්සන අලංකාර එළියක් තියෙනවා. ඉතින් ඒකත් ගොඩක් හොඳයි. සමහරක් අපේ තරුණ කට්ටිය ඊටමත් ආශා කරනවා මොනවාටද? මෙන්න මේ colors වලට. ඉතින් එයාලට තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. මොකද විතර අපේ මේ වීඩියෝ එක ඉල්ලලා තිබුණ නිසා. ඉතින් මේකේ ගාන ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. ඒකේ බලන්න දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඩිලිවර් කරගන්නත් හැකියාවක් තියෙනවා. හරි. මේක තමයි අද අරන් ආපු වීඩියෝ එක. වීඩියෝ එක හොඳ නම් හැමෝටම ෂෙයා කරන්න. ඔන්න මම ඔයාලා ඉල්ලපු වීඩියෝ එක එහෙනම් අද අරගෙන ආවා. අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වගේ වීඩියෝස් CCTV ඒ වගේම කම්පියුටර් පැත්තට අදාළ වීඩියෝස් අපි අරන් එනවා. කම්පියුටර් රිපෙයාරින් කෝස් එකක් වෙනම යනවා මේ channel එකේ. ඒකත් එක්කත් එකතු වෙලා ඉන්න. එහෙනම් මේ විදිහට ඉදිරියේදී තවත් වීඩියෝ එකක් අරගෙන එන බලාපොරොත්තු ඇතුව අදට අපි ඔබෙන් සමු ගන්නවා. ඔයාලා ඔක්කොටම සුබ දවසක් ආයුබෝවන්.